21000යි. දැන් තියෙන්නේ 67240 දක්වා එක වැඩි වුණා වර්ග කිලෝමීටර් කිහිපෙක ගොඩකින්. තේරුණාද? දැන් විශාල වෙලා තියෙනවා. නරේන්ද්‍ර මෝදි අපි දැක්කද ඊට මාස 5ක විතර කලින් ලංකාවට ආවා නරේන්ද්‍ර මෝදි ඉන්දියා ජනාධිපති නරේන්ද්‍ර මෝදි විසින් විවෘත කළ උෂ්ණත්වය හා තෙතමනේ පාලිත කුෂි ගබඩා සංකීර්ණයක් පිහිටෙව්වා ලංකාවේ නොනිදර නගරයක සලකන දඹුල්ලේ. තේරුණාද? එහෙනම් උෂ්ණත්වය පාලනය කරන ආහාර ගබඩා කරන ඒකකයක් ආරම්භ කරා දඹුල්ලේ. ඒක විවෘත කරලා යාගේ තිම්මයි ඒ වහන්න පුළුවන්. ඊළඟට ශ්‍රී ලංකාවේ ආර්ථික වෘද්ධියෙන් පසුව වාහනයන්ට අවසර ලබා දුන්නේ නේ. අපේ ලංකාවට අවුරුදු 5ක්ම වාහන ගෙන්නුවේ නේ. 2019 මැද මාසෙ ඉඳලා අන්න වාහන ගෙනාවේ නැහැ. හැබැයි 2024 දෙසැම්බර් මාසෙ නේ නවාණ්ඩුව බලයටපත් වීම සමග වාහන අනයට අවසර ලබා දුන්නා. හරි අවුරුදු 4කට 5කට විතර පස්සේ. අවුරුදු 5කට ආසන්න කාලයක් වාහන ගෙන්නුවේ නැහැ ලංකාවට. ඊළඟට ඉන්දියා අගමැතිතුමා අර සැරේම ලංකාවට ආව ඊට මාස 5කට කලින් ලංකාවට ආවට පස්සේදී අනුතේ එයා මාර්ගගත ක්‍රමයට ආරම්භ කළ බලශක්ති ව්‍යාපෘතියක් ආරම්භ කරා. මාර්ගගත ක්‍රමයට ඔන්ලයින් එකකින් ක්‍රමයක කරේ ගියේ නැහැ මාර්ගගත ක්‍රමයට ලංකාවේ බලශක්ති ව්‍යාපෘතියක් ආරම්භ කරා. ඒක තමයි සාම්පූර් බලාගාරය. තේරුණාද? සාම්පූර් බලාගාර ව්‍යාපෘතිය එක හරි ෂෝක් එක දීප්ත ඉන්ධන නැත්නම් අපි කියන්නේ දැවිතෙල් දහනය කරන එකක් සාම්පූර් සූර් බලාගාරය. සාම්පූර් සූර් බලාගාරය හරිද? ඒක කොටසක් එහෙම යන්නේ ඒක කොටස සෝල ශක්තිය යන්නේ. ඊළඟට 2024 ජනහා නිවාස සංගණනය කරා 2024 ජනහා නිවාස සංගණනය කරා මේ ජනහා නිවාස සංගණන වාර්තාව අනුව ලංකාවේ ප්‍රධානම ජනසංඛ්‍යාව අධිකම දිස්ත්‍රික්ක 5 ලංකාවේ ප්‍රධානම ජනසංඛ්‍යාව අධිකම දිස්ත්‍රික්ක 5 24 දත්ත මේ ළඟදී පිට වුණා පුතේ එන්න පුළුවන් මේ ප්‍රශ්න නිසා ලංකාවේ වැඩිම ජනසංඛ්‍යාව පිළිද දැන් කොළඹදී මතක තියාගන්න ලංකාවේ වැඩිම ජනසංඛ්‍යාව නගර තමයි ගම්පහ තේරුණාද වැඩිම ජනසංඛ්‍යාව පිටි ගම්පහ එකට ගම්පහ දෙකට කොළඹ හරිද තුනට උනේ කොහෙද කෑගල් මේ කුරුණෑගල ඊළඟට කළුතර සහ මහනුවර නගරපත් වුණා තේරුණාද ඊළඟට පුතේ 2025 මැයි මාසයේ ලොකු භූමිකම්පයක් වුණා රික්ටර් මාපකයේ 7.7ක රික්ටර් මාපකයේ 7.7ක මැයි මාසයේ ඒක උනේ පුතේ මියන්මාරේ පන්සලෙම කඩා වැටුණා මතකෙත් දන්නේ නැහැ නේද පරණ ඓතිහාසික පන්සලෙම කඩා වැටුණා ඒක ගැන ප්‍රශ්නයක් අහන්න පුළුවන් ඒ වගේම මේ සැප්තැම්බර් මාසයේ රික්ටර් මාපකයේ 8.8ක රික්ටර් මාපකයේ 8.8ක භූමිකම්පයක් ඇති වුණා ඒ තමයි අනිවාර්යයෙන්ම කම්චැට්ටාරදී රුසියාවට අයිති උනේ රුසියාවේ කම්චැට්ටාරදී භූමිකම්පයක් වුණා ඒ ගැන ඔබට දවසෙන් ප්‍රශ්නයක් එන්න පුළුවන් අවධානමක් තියෙනවා සමගියා තෝරගත්තා ඒ වගේම මේ වසරේ ජල දිනයේ තේමාව අපි දන්නවා ජල දිනේ තියෙන්නේ මාර්තු 22 ඒ ජල දිනේ තේමාව උනේ අනිවාර්යයෙන්ම ග්ලැසියර් සංරක්ෂණය ගැන නේ ලෝකයේ ග්ලැසියර් ආරක්ෂා කරමු කියන තේමා පාඩේ තමයි ලෝකයේ ග්ලැසියර් සංරක්ෂණ අනුකූල තමයි ලෝකයේ ජල දිනේ ක්‍රියාත්මක වුණේ ඊළඟට මෙවර G7 කියන පුතේ ලෝකයේ දියුණුම රටවල් 7 එකතු හරි G7 රාජ්‍යනායක සමුළුව තිබුණේ කැනඩාවේ හරි කැනඩාවේ තමයි තිබුණේ G7 සමුළුව රයිට් එක තිබුණේ කැනඩාවේ නගරේ රයිට් ඊළඟට 2024 දවසේ පැවැත් වූ ජන සංගණන මාර්ගුණේ ලංකාවේ කීවෙනි සංගණන දානවා 2024 තිබ්බේ ලංකාවේ 15 වන ජනහා නිවාස සංගණනය 15 වන එක තිබ්බේ තේරුණාද රයිට් 15 වන ජන සංගණනය තිබුණේ ඔබ තියන්නේ සාමාන්‍ය අවුරුදු 10න් 10ට මුල්ම ජනහා නිවාස සංගණනය තිබ්බේ ලංකාවේ කවද්ද 1871 තේරුණාද රයිට් ඊළඟට 2024 ජන සංගණනයට අනුව මෙරට ජනසංඛ්‍යාව අපේ ලංකාවේ ජනසංඛ්‍යාව උනේ 2024 ජනහා නිවාස සංගණනයට අනුව ලංකාවේ ජනසංඛ්‍යාව වුණා කොච්චරද දන්නවද මිලියන 21.8ක් මිලියන 21.8ක් හරිම ගානේ ගුවොත් හරිද 21 මිලියන 7,637,770ක් හරිද 21 මිලියන 7,637,170ක් වුණා ලංකාවේ ජනසංඛ්‍යාව හරිද මිලියන 21යි 7,63,170ක් වුණා ඊළඟට ඇමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් විසින් ලංකාවට පැනෙවුවා ලෝකෙට පැනෙවු බදු හරි ඒකට ලංකාවදී මුලින්ම පැනෙවු බදු ප්‍රතිශතය උනේ 44ක් පස්සේ ඒක අඩු වුණා අනුපතේ මුලින්ම පැනෙවුවා 44ක බදු ප්‍රතිශතයක් තේරුණාද right ඕක ගැන පොඩ්ඩක් අහන්න පුළුවන් ඊළඟට උනේ 2025 බිම්ස්ටෙක් සමුළුව ඒ කියන්නේ බෙන්ගාල කවට කලාපයේ රටවල් වල එකතුව බිම්ස්ටෙක් සමුළුව තිබුණේ තායිලන්තයේ තේරුණාද බිම්ස්ටෙක් සමුළුව තිබුණේ තායිලන්තයේ ඒ ගැන පොඩ්ඩක් ප්‍රශ්න අහන්න පුළුවන් ඊළඟට දින 8ක මෙහෙයුමක් සඳහා දින 8ක මෙහෙයුමක් සඳහා ජාත්‍යන්තර අභ්‍යවකාශ මධ්‍යස්ථානට ගිහිල්ලා මාස 9ක් මේක හිරවලා හිටියා නේ දින 8ක මෙහෙයුමක් ගිහිල්ලා හරිද ඒකේ කාර්මික දෝෂයක් නිසා අනුතේ
විද්‍යාඥයෝ දෙන්නේ අනුත් ඒකේ මාස 9ක්ම හිරිලා හිටියා. හරිද? ඒ නිසා එයාලා ආයෙත් පෘථිවියට ආවා. ඒ දෙන්නගේ නම තමයි සුනීතා විලියම්ස් හා බැරි විල්මෝර්. සුනීතා විලියම්ස් හා බැරි විල්මෝර් කියන දෙන්න අන්න ජාත්‍යන්තර අභ්‍යවකාශ මන්ත්‍රස්ථානයේ දිනේ මාස 9ක්ම හිරිලා හිටියා. තේරුණාද? දවස් 9ක මෙහෙයුම් කර ගියේ. දවස් 8ක මෙහෙයුම් කර ගියේ. නමුත් කාර්ය දෝෂයක් හන්දයා ඒකේ හිටියා. ඊළඟට කියනවා IPL ඉතිහාසය. ඉන්දියන් ප්‍රීමියර් ලීග් IPL ක්‍රිකට් ඉතිහාසයේ අනුමතේ ශතකයක් ලබාගත් ලාබාලම ක්‍රීඩකයා. ශතකයක් ලබාගත් ලාබාලම ක්‍රීඩකයා වුණේ ඉන්දියාවේ ජනප්‍රිය වුණා. ඒ කාලේ ලොකුට සමාජ මාධ්‍ය කරා ව්‍යාප්ත වුණා. ජනප්‍රිය වුණා. එයා තමයි වේබර් සූර්යවංශී. නේ? වේබර් සූර්යවංශී කියන කෙනා තමයි ජනප්‍රිය. එයාගේ අවුරුදු නිපුතේ අවුරුදු 14යි. ඒ 100 ගහනකොට එයාගේ වයස අවුරුදු 14යි. වේබර් සූර්යවංශී. හරිද? ඊළඟට වයස අවුරුදු 18 පහළ ආසියානු යෝන් මල්ල ක්‍රීඩාවලේ අන්න කාන්තා මීටර 800 කාන්තා මීටර 800 රම්පදක්ම දිනාගත්තේ ලංකාවේ ක්‍රීඩිකාවක්. එයාගේ තමයි නම තමයි තරුෂි අභිෂේකා. තරුෂි අභිෂේකා කියන ක්‍රීඩාව තමයි අනුමතේ 18 පහළ ආසියානු යෝන් ක්‍රීඩා මල්ල ක්‍රීඩාවලේ අනුමතේ මීටර 800 රම්පදක්ම දින්නේ. ඒක ගැන පොඩ්ඩක් අහයි සමහර විට. 2025 ලෝක ෂූටර්ගේ කුසලාන ජයග්‍රහණය කළ කණ්ඩායම නේ 2025 දී ලෝක ශූරයන්ගේ කුසලාන ලෝක ශූරයන්ගේ කුසලාන දින්නේ ඒත් ඉන්දියාව නේ මෙස්සේ කාන්තා ලෝක කුසලාන දින්නේ ඒත් ඉන්දියාව. ඒ වගේ අහන්න පුළුවන් කාන්තා ලෝක කුසලාන දින්නේ කවුද කියලා? ඒත් ඉන්දියාව. ඊළඟට කියනවා අනුමතේ 2025 ආසියානු යෝන් ක්‍රීඩාවල පැවති රට 2025 තුන ආසියානු යෝන් ක්‍රීඩාවල හරිද? මේ ජනප්‍රිය එක ලොකටම ඒ යෝන් ක්‍රීඩාවල තිබුණේ අනිවාර්යෙන් බහරේන් නගරේ. බහරේන් වල තමයි තිබුණේ. ලංකාවේ ඒකේ අනුශූල්කාවක් දින්න. හරිද? ආසියානුත් හොඳයි. ඊළඟට ආසියානු යෝන් ක්‍රීඩාවලදී 1500 මීටර 1500 පිරිමි තරගයේ ඉසව්වෙන් රම් පදක්කම් දිනාගත් ශ්‍රී ලාංකික ක්‍රීඩකයා. මේ 1500 පිරිමි තරග ඉසව්වෙන් රම් පදක්කම දත් ලංකාව ක්‍රීඩකයා තමයි ලහිරු අචින්ත. ලහිරු අචින්ත කියන තමයි 1500 ක්‍රීඩාවලේ 1500 ඉසව්වෙන් රම් පදක්කම දින්නේ. ඊළඟට පුතේ දකුණු ආසියානු මල්ල ක්‍රීඩා ශූරතාවලියේ කාන්තා මීටර 100 ඉසව්වෙන් රම්පදක්කම දිනාගත්තේ ලංකාව ක්‍රීඩකව දෙන්නෙක්. හරිද? දකුණු ආසියානු ක්‍රීඩාවලේ අනුතේ මීටර 100 තරග ඉසව්වෙන් රම්පදක්කම දින්නේ පිරිමි කෙනෙක්. ඒ වගේ පිරිමි රම්පදක්කම දින්නේ මීටර 100 නුත් පිරිමි කෙනෙක් ලංකාවේ මීටර 100න් ගැහැණු කෙනෙක් දින්නේ ලංකාවේ කෙනෙක්. තේරුණාද? මීටර 100 දින්නේ අනුතේ පළමු ස්ථාන දුන්නේ සෆියා යාමින් කියන කෙනා. සෆියා යාමින් කියන මුස්ලිම් ක්‍රීඩකයාවක්. එයාගේ චැම්පියන් වුණා. ඒක තරග ඉසව් තුනකින්ම එයා පළවෙනි වුණා. සෆියා යාමින් කියන එක තමයි ලංකාවේ පළවෙනි වුණේ. එයා මුස්ලිම් කාන්තාවක්. කෙල්ලෙක්. රයිට්? ඊළඟ දීපදක්ම දින්නේ ලංකාවේ කෙනෙක්. එයාගේ නම තමයි අමාෂාද සිල්වා. ඒ වගේම පිරිමි ඉසව්වෙන් දින්නේ ලංකාවේ ක්‍රීඩකයෙක් රම්පදක්ම දින්නේ. තේරුණාද? ඒක ලොකුට ජනප්‍රිය වුණා ඒ කාලේ ලංකාවේ පිරිමි සහ ගැහැණු මීටර 100 තරගයේ දින්නේ ලංකාවේ කට්ටිය දෙකෙම. ඊළඟට දකුණු ආසියානු ක්‍රීඩකයේ වේගවත් ක්‍රීඩකයා. එයා මම කිව්ව කෙනා වේගවත් ක්‍රීඩකයා වුණේ කවුද දන්නවද? චමෝත් යෝධසිංහ. හරි? දකුණු ආසියාවේ වේගවත්ම ක්‍රීඩකයා. ඒ තරගයේ සව මීටර 100 ලංකාවෙන් දින්නේ කියලා මම කිව්වා ඔයාලට. රයිට්? ඒක 100 දින්නේ චමෝත් යෝධසිංහ ක්‍රීඩකයා දින්නේ මීටර 100 පිරිමි තරග සව. ගැහැණු දින්නේ කවුද? පළමු ස්ථානයේ සාෆියා යාමින් කියන කෙනා. හරිද? ඊළඟට පුතේ 25 වෙනි G20 කියන ලෝකයේ සංවර්ධිත රටවල් 20 G20 කියන නව කාර්මිකයෝ එකතුවක් අනුව සංවිධානයේ වාර්ෂික අමුණු දුන්නේ දකුණු අප්‍රිකාවේ. G20 සමුළුවේ වාර්ෂික අමුණු දුන්නේ දකුණු අප්‍රිකාවේ. ඒ ගැන පොඩ්ඩක් අවධානය යොමු කරයි. ඊළඟට කියනවා 2025 තේරුණාද? 2025 වසරේ තේමා වුණේ පරිසර දිනයේ තේමා වුණේ 2025 වසරේ පරිසර දිනයේ තිබුණා ජූනි 5 පුතේ. ඒ ජූනි 5 පරිසර දිනයේ තේමා වුණේ ප්ලාස්ටික් මගින් සිදුවන වායු දූෂණය අවම කිරීම. ප්ලාස්ටික් මගින් සිදුවන වායු දූෂණය අවම කිරීම තමයි අනුමුත් 2025 පරිසර දිනයේ තේමා වුණේ. තේරුණාද? මෙන්න මේ වගේ ප්‍රශ්න ටිකක් ඔබට විභාගයට අහවි. මේ වගේ ප්‍රශ්න ටිකක් මේකෙන් කීපයක් හෝ නැත්තම් ගොඩක් ප්‍රශ්න ආවි. හරිද? මේ ගැන ඔබ රෙඩි වෙන්න. මොකද පොදු පරීක්ෂණයකට යම් වටිනාකමක් දෙන්න. මොකද ඒක ෆේල් වුණොත් යන්න බෑ කැම්පස්. මේ ප්‍රශ්න ටික හදද්දී මාත් එක්ක වැඩ කරන සාරදයියත් ඒ වගේම නෙත්මිත් හරිද? නෙත්මිත් කැම්පස් ලිටරචර් කට්ටිය ඒ දෙන්න ගොඩක් උදව් කරා. මගේ සාකච්ඡා කරලා අපි අද ප්‍රශ්න ටිකක් මේක මම බලාපොරොත්තු වෙනවා ඔයාලට සෙනසුරාදාට කලින් තව හොඳ ප්‍රශ්න ටිකකින් ඔයාලා හමු වෙන්න. තේරුණාද? මේක ඔබට දිව්‍යමය පිළිතුරක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ගොඩාක් ප්‍රශ්න මේකෙන් ඉන්න කියලා මම හිතනවා. තේරුණාද? එක්සාම් පුතේ හොඳට දැන් පේපර් ටික කරන්න. හරිද? තාම Google විද්‍යාවල තිබෙන්නේ නැහැ. අනිත් විෂයන් ඉවර ඇති. ඒ නිසා කට්ටියම සැලසුම් සාගතව පේපර් එක දැන් ලෑස් වෙන්න. හරිද? අඩුපාඩු ඔක්කොම මගහැරෙන්න. අනිත් ඉතුරු පේපර් වලට හොඳට ලියන්න. හොඳේ? අඩුපාඩු තිබුණා නම් ඒ අඩුපාඩු මගහරව ගන්න චුට්ටක්වත් සැලෙන්නේ නැතුව අනිත් පේපර් වලට
සුබ ප්‍රාර්ථනා කරනවා. බුස්සරණයි